Importance of tenses. Tenses වල importance එක වැදගත්කම මොකක්ද? English language එකේ තියෙන ගොඩක්ම වැදගත් point එකක් නේද? ගොඩක්ම වැදගත් topic එකක් නේද? Tenses කියන්නේ. ඇයි අපි මේ tenses ඉගෙන ගන්න ඕනේ? Why do we learn these tenses? Right? අපිට යම්කිසි ක්‍රියාවක් සිද්ධ වෙන්නේ මොන කාලයේද? සිද්ධ වුණේ මොන කාලයේද? මේ ආදී වශයෙන් යම් ක්‍රියාවක් සම්බන්ධව අපිට කියන්න ඕනේ අදහස හරියටම කියන්න නම් අපිට tenses ඉගෙන ගන්න වෙනවා. අනිත් එක තමයි ටිකක් complex sentence ටිකක් advanced sentence එකක් නිර්මාණය කරගන්න අපිට create කරගන්න නම් මේ tenses ඕන වෙනවානේ. අනිත් එක තමයි English ඒ කියන්නේ spoken English වලදී ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න යනකොට patterns තමයි use කරන්නේ. නමුත් මේ tenses වලින් අපිට spoken වලට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ tenses ඉගෙන ගන්න එක හරිම වැදගත්. එහෙනම් අපි අද පටන් ගන්න යන්නේ මේ English basic course එකේ tenses යන topic එක. ඉංග්‍රීසි ඉගෙන ගන්න මූලිකම අවස්ථාවේ ඉන්න ඕගොල්ලන්ට මේ tenses ඉගෙන ගන්න මම හිතනවා මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙනම් අපි යමු lesson එකට. Tenses, one of most important parts of the English language. English language එකේ තියෙන වැදගත්ම දේවල් වලින් කොටසක්. ඉතින් එහෙනම් අද මේ tenses කියන පාඩමේදී අපි මොනවද කතා කරන්නේ? What are tenses? Tenses කියන්නේ මොනවද? Right? The classification of tenses. Tenses වල වර්ගීකරණය මොකක්ද? Next, discuss the structures and situations of tenses one by one. Right? Tenses වල structure එක සහ ඒවා ඒ එක tense එකේ එක use කරන situations මොනවද කියලා කතා කරනවා එකින් එක. Right? ඉතින් මෙන්න මේ දේවල් අපි මේ tenses කියන වීඩියෝ පාඩම් මාලාවෙන් ඔයගොල්ලන්ට අරගෙන එනවා. Right? අපි අද කතා කරමු මේ tenses කියන්නේ මොනවද කියන දේ සම්බන්ධව මූලිකම කරුණු ටික. ඊට පස්සේ අපිට ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපිට පුළුවන් මේ tenses ටික one by one කියන්නේ විස්තරාත්මකව කතා කරන්න. අපි එක tense එකක් ඉගෙනගෙන ඒක perfectly study කරාට පස්සේ ඊළඟ එකට යන්න ඕනේ. right? ඒ නිසා එකම වීඩියෝ එකකින් tenses ටික ඔක්කොම කතා කරනවට වඩා හොඳයි කියලා හිතුවා මම එකින් එක ඔයගොල්ලන්ට මේක ඉදිරිපත් කරන එක. right? Tenses are forms of the verb. Tenses කියන්නේ මොකද්ද? Forms of a verb. Verb එකක forms ටිකක්. ඒ කියන්නේ verb එකක් ඉන්න ආකාර ටිකක් තමයි tenses කියන්නේ. right? යමු ඉස්සරහට. Tenses are forms of the verb that allows you to express time. අපි මුලිනුත් කතා කරා ඔයගලන්ට මතක ඇති කියලා හිතනවා මොකද්ද? tenses කියන්නේ අපිට ප්‍රකාශ කරන්න අවශ්‍ය අදහසක් හරියටම ප්‍රකාශ කරගන්න අවශ්‍ය වෙන දෙයක්. නේ? ඉතින් මෙන්න මේ tenses කියන එක අපි තවදුරටත් පැහැදිලි කරනවා නම් යම්කිසි ක්‍රියාවක් කවුරු හරි සිද්ධ කරන හෝ සිද්ධ වෙන ක්‍රියාවක් හරියටම කොයි කාලෙද කොතනකද කොහොමද සිද්ධ වුනේ කියලා කියන්න පුළුවන් අපිට මෙන්න මේ tenses use කරලා. ඒක සිද්ධ වුණාද? සිද්ධ වෙමින් තිබුණාද? සිද්ධ වෙලා තිබුණාද? සිද්ධ වේවිද? මේ ආදී වශයෙන් අපිට හරියටම ඒ ක්‍රියාව ප්‍රකාශ කරන්න පුළුවන් tenses වලින්. right? The tense of the verb tells us when an event happened, happens or will happen, etc. right? අපි කිව්වේ යම්කිසි ක්‍රියාවක් සිද්ධ වෙන්නේ කොයි කාලයේදීද? සිද්ධ වුණේ කොයි කාලයේදීද? සිද්ධ වේවි කියලා හිතන්න කොයි කාලයේදීද? ඉතින් මේක හරියටම එක්ස්ප්‍රස් කරන්න තමයි අපිට tenses අවශ්‍ය වෙන්නේ. එහෙනම් යම්කිසි ක්‍රියාවක් කියලානේ අපි මෙතන කියන්නේ. එහෙනම් මේ verb එක කියන දේ හරිම වැදගත් tenses වලදී. verb එක තමයි වෙනස් වෙන්නේ tenses වලදී. right? verb එක ගොඩක් ලොකු දෙයක් කරනවා මේ tenses ඇතුලේ. right? එහෙනම් ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ verb ගැන. අන්න ඒ නිසායි මේ English basic course එකේ අපි tenses වලට එන්න කලින් verb එක ගැන කලින් පාඩමක් කරා. ඉතින් description box එකේ link එක දාන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් verb lesson එක බැලුවේ නැති කෙනෙක් නම් ඒක බලලා verb එක ගැන හොඳට ඉගෙනගෙන tenses ගැන ඉගෙන ගන්න පටන් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට යම්කිසි ක්‍රියාවක් සිද්ධ වුණු කාලය සම්බන්ධ හරියටම ප්‍රකාශ කරන්නනේ අපි tenses use කරන්නේ. මේ බලන්න example sentences ටිකක් tenses වලින් ඉන්නේ. right? She lives in Japan. ඇය ජීවත් වෙන්නේ ජපානයේ. එතකොට මේක present tense වල simple එකක්. right? ඊළඟ එක
She does not live in Japan. ඇය ජීවත් වෙන්නේ ජපානයේ නෙමෙයි. එහෙනම් මේකත් present tense වල simple එකේ negative එක. right? මේවා බය වෙන්න එපා. අපිට ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් ඕගොල්ලන්ට මේක වැඩි දුර නේ. right? මේ example ටිකක් විතරයි. right? next example is she lived in Japan. ඇය ජපානයේ ජීවත් වුණා. එයා ජපානයේ ඒ දවස්වල ජීවත් වුණා. දැන් එහෙම නෙවෙයි. right? අන්න ඒක අපිට හරියටම කියන්න tenses ඕනේ. she lived past tense වලිනුයි කියලා තියෙන්නේ නේ. she will live in Japan. ඇය ජපානයේ ජීවත් වෙවි. එහෙනම් දැනට එහෙම නෑ. නමුත් අනාගතයේ දවසක ඒක සිද්ධ වෙවි. අන්න බලන්න අපිට හරියටම යම්කිසි ක්‍රියාවක් ප්‍රකාශ කරන්න පුළුවන්. නේ? එහෙනම් මෙන්න මේ වගේ අපිට අවශ්‍ය අදහසක් හරියටම ප්‍රකාශ කරගන්න අපි සිද්ධ කරන හෝ මොකක් හරි යම්කිසි ක්‍රියාවක් හරියටම සිද්ධ වෙන්නේ කොයි කාලයේදීද කියලා ප්‍රකාශ කරන්න තමයි අපිට tenses ඕනේ. right? මේ බලන්න. ඔයගොල්ලෝ verb පාඩම මම කියවනේ කාලේනොත් verb lesson එක study කරලා තමයි මෙතෙන් එන්න ඕනේ. ඉතින් මෙන්න මේ verb එකේ forms ටික tenses වලදී හරිම වැදගත්. ඔයගොල්ලන්ට අපි verb පාඩමේදීත් මේ verb forms ගැන කතා කළා නේ. මේ base form එකක් තියෙනවා, present form එකක්, present participle form, past form, past participle form. ඉතින් මෙන්න මේ විදිහට verb එකක forms ටිකක් තියෙනවානේ. මෙන්න මේ verb එකේ forms ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ ඔයගොල්ලන්ට tenses ඉස්සරහට ඉගෙන ගන්නකොට. right? ඉතින් මම ඔයගොල්ලන්ට invite කරනවා අනිවාර්යෙන් verb එක ගැන හොඳට ස්ටඩි කරලා verb එක ගැන හොඳ knowledge එකක් ඔළුවේ තියාගෙන tenses ඉගෙන ගන්න එන්න. right? එතකොට ඔයගලන්ට ඉතා ඉක්මනින්ම ඉතා සාර්ථකව tenses ටික ඉගෙන ගන්න පුළුවන්. right? මෙන්න මේ අපි කලින් කතා කළ lexical verbs වලනේ මේ forms ටික තියෙන්නේ නේ. ඊළඟට be do have කියන primary auxiliary verbs ටිකත් අපිට help වෙනවා lexical verbs එක එකතු වෙලා අපේ tenses වල verb phrase එක හදාගන්න. එහෙනම් අපිට tenses වලදී be do have කියන primary auxiliary ටික සහ lexical verbs වල forms ටික හරිම වැදගත් tenses වලදී. ඒක ඔයගොල්ලන්ට tenses ගැන කතා කරනකොට තේරෙනවා ඇයි මේක ඕනේ කියලා. නේ? right. එහෙනම් මම මෙතනදී ඔයගොල්ලන්ට අවධාරණය කරන්න හදන්නේ අනිවාර්යෙන්ම verb එක ගැන හොඳ knowledge එකක් ඔළුවේ තියාගන්න කියන එක. හරි. එහෙනම් අපි දැන් බලමු මේ lexical verb එකක් එක්ක primary auxiliary එකක් එකතු වෙලා tenses වලදී එයාගේ verb phrase එක කොහොමද හදාගන්නේ? මෙතන පොඩි සමරියක් තියෙනවා. අපි tenses ඉස්සරහට ඉගෙන ගන්න. නමුත් අද මම හිතුවා ඔයගොල්ලන්ට tenses යට තියෙන structures 12 නිකන් සමරියක් විදිහට කෙටියෙන් පෙන්නන්න. right? මේ දේවල් තමයි අපි ඉස්සරහට one by one ඒ කියන්නේ විස්තරාත්මකව එකින් එක කතා කරන්න, discuss කරන්න. right? ඉතින් මේ tenses ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට present, past, future කියලා ප්‍රධාන කොටස් තුනකට categorize කරන්න පුළුවන් නේ. right? ඊට පස්සේ මේවා aspects කියලා කියනවා අපි. aspects වලට ආපහු වෙන්නවා. ඒ කියන්නේ present tense ගත්තම ඒකෙත් simple එකක් තියෙනවා. past tense වලත් simple එකක් තියෙනවා. future වලත් simple එකක් තියෙනවා. ඒ වගේම ඊළඟ aspect එක තමයි continuous. continuous එක ගත්තම present continuous, past continuous, future continuous. next aspect is perfect. ඊළඟ aspect එක තමයි perfect කියන්නේ. මේකෙත් present perfect, past perfect and future perfect කියලා තියෙනවා. ඊට පස්සේ perfect continuous වලට එනකොටත් present perfect continuous, past perfect continuous සහ future perfect continuous කියලා නැවත ඒක aspects වලට වෙන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට categorize කරන්න පුළුවන් මෙන්න මේ tenses වල අපි අද කෙටියෙන් පොඩි සමරියක් විදිහට බලාගෙන යමු මේක කොහොමද ස්ට්‍රක්චර් එක හැදෙන්නේ ඒ ස්ට්‍රක්චර් එකට අනුව ලෙක්සිකල් verb එකක් පාවිච්චි කරපුවම කොහොමද එන්නේ සහ එක්සැම්පල් සෙන්ටෙන්ස් ටිකක් අද නිකන් හරි ෆාස්ට් නිකන් ඉක්මනින් කතා කරගෙන යන් ඊට පස්සේ අපි මේවා විස්තරාත්මකව one by one discuss කරමු බලන්න present tense වල simple structure එක ඒකෙදී අපි use කරන්නේ sentence එකේ subject එකත් එක්ක present verb එක singular වෙන්න පුළුවන් plural වෙන්න පුළුවන්. ඒක අපි ඉස්සරහට කතා කරමු. right? ඊළඟට past simple එක. ඒකේ verb එකේ past form එක. ඊළඟට future simple වලදී will කියන be verb එකත් එක්ක අපි verb එකේ base form එක use කරනවා. right? ඊළඟට මේවා ඔයගලන්ට මම නැවත මතක් කරනවා අපි tenses ඉගෙන ගන්නකොට එකින් එක කතා කරනකොට ඔයගලන්ට මේවා විස්තරාත්මකව කතා කරන්න පුළුවන්. අද මේ පොඩි සමරියක් විතරයි, right? ඊළඟට present වල continuous එක බලන්න. am is කියන be verb present be verbs වලින් එකක් එක්ක verb එකේ ing form එක. ඊළඟට past continuous වලදී
was were කියන past be verbs එකත් එක්ක verb එකේ ing එක. right? ඊළඟට future continuous වලදී will be කියන be verb එකත් එක්ක verb එකේ ing එක. බලන්න පොඩි pattern එකක් නේ තියෙන්නේ. continuous වලදී verb එකේ ing එක use කරන්නේ තුනේම. present වලදී, past වලදී, future වලදී තුනේම verb එකේ ing එක. නමුත් be verb එකෙන් තමයි එයාගේ tense එක වෙනස් කරන්නේ නේ. present නම් am is, past නම් was were සහ future නම් will be. එච්චරයි. verb එක තුනේම ing. right? මේවා ඉස්සරහට අපි කතා කරමු. right. ඊළඟට present perfect බලන්න. has, have කියන පද දෙකෙන් එකක් එක්ක verb එකේ past participle එක. past perfect වලදී had කියන එකත් එක්ක verb එකේ past participle එක. future perfect වලදී will have එක verb එකේ past participle එක. notice වුණාද ඔයගොල්ලන්ට මේක? perfect වලදී verb එකේ past participle එක තමයි tense තුනේම use කරන්නේ. නේ? නමුත් present වලදී has, එහෙම නැත්නම් have, past වලදී had සහ future වලදී will have. verb එක past participle මයි. right? ඊළඟට present perfect continuous වලට එනකොට බලන්න has, have එක been plus verb ing. right? past perfect continuous වලට එනකොට had එක been verb ing සහ future perfect continuous වලට එනකොට will have plus been verb ing. right? ඔයගොල්ලන්ට මේක හොඳින් මේ ටේබල් එක ස්ටඩි කරාම මං හිතනවා ඔයගොල්ලන්ට මේ පැටර්න් එක ගැන පොඩි අයිඩියා එකක් යනවා. right? ඒකයි සමරි එකක් විදිහට මේක දැක්කුවා. අපි බලමු example verb එකක් අරගෙන දැන් මේක මේ බලන්න. present simple වලදී subject එකත් එක්ක writes, අපි write කියන verb එකයි මෙතන අරන් තියෙන්නේ. right? subject එකත් එක්ක writes, එහෙම නැත්නම් write. subject එක singular නම් verb එකත් singular, subject එක plural නම් verb එකත් plural. මේක අපි simple present tense වලදී සාකච්ඡා කරමු. right? past simple වලදී subject එකත් එක්ක wrote. wrote කියන past verb එක. ඊළඟට future simple වලදී will write. නේ? ඊළඟට present continuous වලදී am, is, are කියන තුනෙන් එකක් එක්ක writing. past continuous වලදී was, were දෙකෙන් එකක් එක්ක writing. ඊළඟට future continuous වලදී will be එක්ක writing. next present perfect වලට එනකොට has, have දෙකෙන් එකක් එක්ක written කියන past participle verb එක. past perfect වලදී had කියන එකත් එක්ක written කියන past participle verb එක සහ future perfect වලට එනකොට will have කියන පදයට එක්ක written කියන past participle verb එක. ඊළඟට present perfect continuous වලට එනකොට has, have, been writing. when we come to past perfect continuous, had been writing. right? next future perfect continuous will have been writing. right? හරි. දැන් එහෙනම් ඔයගොල්ලෝ මේ table එකේ verb එකේ structure එක පොඩ්ඩක් බලුවා. ඊළඟට ඒ structure එකේ verb එක කියන තැනට අපි write කියන verb එක example එකක් විදියට අරන් බලුවා. ඊළඟට අපි බලමු මෙන්න මේ write කියන verb එක දාලා පොඩි example sentence එකක්ම මේ table එකට දාමු. මේ බලන්න. present simple. she writes a letter. past simple. she wrote a letter. future simple. she will write a letter. right? next come to continuous. present continuous is she is writing a letter. past continuous is she was writing a letter. future continuous is she will be writing a letter. right? next come to perfect. present perfect is she has written a letter. past perfect continuous is she had written a letter. future perfect is she will have written a letter. right? next present perfect continuous is she has been writing a letter, and past perfect continuous is she had been writing a letter, and future perfect continuous is she will have been writing a letter. right? ඉතින් මෙන්න මේක තමයි සරලවම කැටියෙන් සමරියක් විදියට ගත්තම අපිට tenses කියන්නේ. tenses 12ක් තියෙනවා. ඒ 12 තමයි මෙන්න මේ. නේද? ඉතින් මෙන්න මේ verb එකේ ආකාර 12 තමයි අපි tenses කියලා active voice වාක්‍ය 12ක් විදියට ඉගෙන ගන්න. right? ඉතින් මම ඕගොල්ලන්ගෙන් request එකක් කරනවා. ඕගොල්ලන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක් නම්
අනිවාර්යෙන්ම ටෙන්සස් කියන දේ ඉගෙන ගන්න ඕනේ නේ. එහෙනම් ටෙන්සස් ඉගෙන ගන්න රැඳිලා ඉන්න අපිත් එක්ක අපේ පාඩම් කිහිපයකින් එකින් එක විස්තරාත්මකව මේ ටෙන්සස් කියන දේ ඉගෙන ගමු. මම විශ්වාස කරනවා මේ වීඩියෝ ටික නරඹුවට පස්සේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම ටෙන්සස් පිළිබඳ හොඳ අවබෝධයක් ඒක යූස් කරන්න හොඳ හැකියාවක් අපිට ලබා දෙන්න පුළුවන් වෙයි. අපි එක්සර්සයිස් ටිකක් එක්කම යමු ටෙන්සස් වල. ඉතින් ටෙන්සස් ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයා රැඳිලා ඉන්න අපිත් එක්කම ඊළඟ වීඩියෝ එක ඉක්මනින්ම අරගෙන එනකම්. ඉතින් අපිත් එක්ක අද මේ එකතු වෙලා ඉන්න ඔයා අපිව subscribe කරලා නැති කෙනෙක් නම් අපිව subscribe කරන්න. ඒ වගේම like කරන්න, ඔයගොල්ලන්ගේ තව යාළුවන්ට බලන්න share කරන්න. අනිවාර්යෙන්ම comment කරන්නත් අමතක කරන්න එපා. good luck.